ආයිබෝවන් වලට සුබ දවසක්. ඔන්න ඉතින් අදත් මම ගොඩාක් රසවත් වීඩියෝ එකක් තමයි වලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පොල් කිරි ටිකකින් හදාගන්න පුළුවන් මම නම් කාපු රසම ටොෆී කියන්න පුළුවන් මේක කිරි ටොෆී. ඉතින් මම මීට කලිනුත් කිරි ටොෆී වීඩියෝ කිහිපයක්ම කළා. ඒවත් හදලා රසයි කියලා ගොඩාක් අය කමෙන්ට් දාලා තිබුණා. ගොඩාක් ස්තුතියි ඔයාලට. ඉතින් සමහරුන්ට වැරදිලත් තිබුණා. අද බලන්නකෝ. ඉතින් අදත් බලන්න එහෙම වැරදිච්ච අය ඔයාලට හදාගන්න පුළුවන් හරියටම. ඉතින් අද මම මේක හදන්නේ වෙනස්ම ෆ්ලේවර් එකකින්. කෝපි රසට. ඉතින් ගෙදර තියෙන කෝපි හැන්දක් දාලා ඔයාලට මේක ඉතාමත්ම රසට හදාගන්න පුළුවන්. ඇත්තටම ගොඩාක් රසයි. ඉතින් අපි යමු දැන් වීඩියෝ එක බලන්න. මෙතන මම අරගෙන තියෙනවා පොල් කිරි ලීටරයක්. ඉතින් මම මේ මෙෂරින් කප් එකෙන් මැනලා දෙකක් දා ගන්නවා. ඒ කියන්නේ ලීටර එකයි. ඔයාලට ලීටරේ ප්‍රමාණය මැනගන්න. ඒව නැත්තම් මේ වගේ වතුර බෝතල් වලින් මැනගන්නත් පුළුවන්. ඒ කියන්නේ වේලුණු සාමාන්‍ය ප්‍රමාණයේ වේලුණු ගෙඩි දෙකක පොල් කිරි තියෙන්නේ. ඉතින් ඔයාලට මේකෙන් භාගයක් වගේ හදාගන්න ඕන. මෙච්චර හදාගන්න ඕන නැත්නම් පොල් ගෙඩියක කිරි ගන්න. මම එදා හැදුවේ පොල් ගෙඩියක කිරි අරගෙන ඒ කියන්නේ මිලිලීටර් 500ක් ගන්න පුළුවන්. ඉතින් හොඳට මේක බ්ලෙන්ඩ් කරලා අරගන්නවා නම් හොඳයි. පොල් කිරි ටික උණු වතුර ටිකක් දාලා බ්ලෙන්ඩ් කරගන්න. පොඩ්ඩක් වෙන දාලා. එතකොට උක්කු පොල් කිරි අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි සීනි ගන්න ඕනේ. මම සීනි ග්‍රෑම් 500ක් අරගත්තා. ඉතින් සීනිත් මැනගන්න විදිහක් නැත්නම් ඉතින් කඩෙන් කෙලින්ම අරන් එන්න සීනි 500ක් වෙනමම. එතකොට ඒක හරේ සීනි 500ක් ඇති මේ ප්‍රමාණයට. ඊට පස්සේ මම සීනි ටික පොල් කිරි වලට දාලා හොඳට දිය කරගන්නවා. ඊට පස්සේ මම ලුණු දා ගන්නවා. ලුණු තේ හැඳි භාගයක් දාගත්තාම ඇති මේ ප්‍රමාණයට. දාලා හොඳට මේක සීනි කැට දිය වෙනකන් දිය කරගන්න. ඒ වගේම තව ඕන වෙනවා කෝපි කුඩු. ඉතින් ඔයාලා බොන්න ගෙනාපු කෝපි ඇති ගෙදර ඒකේ මේස හැන්දක් අරගන්න. මේස හැන්දක් කියන්නේ ග්‍රෑම් 12ක් 10ක් විතර. මම වතුර චුට්ටක් ලිපේ තියුවා. වතුර අඬු කෝප්ප කාලක් විතර ලිපේ තියලා උතුරනකොට මේකට කෝපි කුඩු ටික දාලා දී කරගන්නවා. ඉතින් වතුර ගොඩක් දාගන්න එපා. එතකොට දිය ගතිය වැඩි වෙයි. චුට්ටක් දාලා තමයි කෝපි ටික මේ විදිහට හදාගන්න ඕනේ. ඊට පස්සේ දැන් හරි මම ඒකත් අර පොල් කිරි ටිකට එකතු කරලා හොඳට කලවම් කරනවා. ඊට පස්සේ සීනි හොඳට දිය වුණාට පස්සේ මේක පෙරා ගන්න ඕනේ. එතකොට මේකේ තියෙන තව පොල් රොඩු තියෙනවා නම් ඒවා ඒ වගේම කෝපි වල තියෙන ලොකු කෑලි ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් කිරි පෙරණ එකකින් හරි එහෙම නැත්නම් පිරිසිදු තුනී රෙදි කෑල්ලකින් උනත් මේක පෙරා ගන්න පුළුවන්. ඉතින් මම පෙරා ගත්තා. මේ වගේ චූටි කෝපි කෑලි තියෙනවා. ඒකට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම මේක හදලා තුනී කරගන්න තැටිය තෙල් ටිකක් ගාලා ලැහැත්ති කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ එකක් තියෙනවා නම් අරගන්න. එහෙම නැත්නම් ලෑල්ලක් හරි කෙසෙල් කොලයක් හරි අරගන්න තෙල් ටිකක් ගාලා මේ විදිහට. ඊට පස්සේ මම ලිපේ තියලා මේක උණු කරගන්නයි යන්නේ. ලිප සාමාන්‍යයෙන් ටිකක් වැඩියෙන් තියාගන්න ඕනේ. තියලා මේක ලිපේ තියලා හොඳට හැඳි ගගා උණු කරගන්න. ඉතින් නොනවත්වා හැඳි ගන්න ඕනේ. ලිප අඩු කරන්න එපා මුලින්ම. වැඩියෙන් තියලා තමයි මේක කරගන්න ඕන. හැබැයි හැඳි ගන්න ඕන හොඳටම නැත්තම් අඩිය අල්ලලා කැටි ගැහි. මම පෙන්නන්නම් ලිපේ ප්‍රමාණය මේ ප්‍රමාණය තමයි තියාගත්තේ මම. දැන් ඔන්න විනාඩි 10ක් ගියාට පස්සේ නැවත හැඳි ගන්නවා මම හොඳට. මෙහෙම හැඳි ගන්නකොට ටික ටික උකු වෙනවා ඔයාලට තේරෙනවා. ඉතින් මේකට වැනිලා ඒ වගේම කජු මොනවත් දාන්න ඕනේ නැහැ කෝපි දාපු හින්දා. ඉතින් කෝපි රස කියන්නේ ඉතාමත්ම රසයි පොල් කිරි වලට එකතු වුනහම. ඉතින් ඊට පස්සේ ඔන්න දැන් විනාඩි 20ක් ගියාට පස්සේ දැන් හොඳට උකු ගතියක් දැනෙනවා අතට. ඉතින් දැන් ඔන්න විනාඩි 30කට කිට්ටුයි. හොඳට දැන් උකු වෙලා මේක තියෙන්නේ. ඉතින් දැන් චුට්ටක් ලිප අඩු කරගන්න විනාඩි 35ක් විතර ගියාට පස්සේ ඊට පස්සේ නොකඩවා හැඳි ගන්න. දැන් ඔන්න ඝන වේගන එන්නේ. ඉතින් හොඳට බලා ගන්න ඔයාලා. මේ වගේ ප්‍රමාණයට තියෙද්දි බෑවොත් තමයි බුල්ටෝ වගේ වෙන්නේ. ඉතින් ලිපේ අඩු ගින්නේ තියලා තව ටිකක් වෙලා මේක හොඳට හැඳි ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක තාච්චියක වලගාව තියෙන සාස්පානක ඕනම එකක දර ලිපක උනත් හදාගන්න පුළුවන්. ඉතින් තාච්චියක වගේ හදනවා නම් හොඳටම තේරෙනවා මේක අඩිය අල්ලනවා කියලා. අඩිය අල්ලන්න දෙන්න එපා. හොඳට හැඳි ගන්න. ඉතින් කොච්චර හැඳි ගෑවත් අඩිය අල්ලන වෙලාවක් එනවා. ඒ වෙලාවට තමයි මේක පදම හරියන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට වතුර කෝප්පයකට මේ චුට්ටක් දාලා ටක් ගාලා බලන්න මේක නිකන් ගල් වෙලා වගේ තියෙනවද කියලා අතට ගන්නකොට ආපහු වතුර ටිකට දාලා ආයෙ අතට ගන්නකොට අන්නේ ගල් වෙලා වගේ තියෙනවා නම් පදම හරි. ඉතින් දැන් මේක හරි මම ලිපෙන් අයින් කර ගන්නවා. ඔයාලට තේරෙන්නේ නැති කියලා මට හිතෙනවා මේකේ පදම. මේ බලන්න දැන් මම ලිපෙන් අයින් කර ගන්නවා.
ඉතින් ලිපෙන් අයින් කරලා තෙල් ගාගත්තු තැටියට දාගන්නවා. දාලා හොඳට ටට්ටක් ගාලා තුනී කරගන්න. ඉතින් මේක කෝපි කුඩු දාපු හින්දා ටිකක් ඩ්‍රයි ගතිය වැඩි. ඉතින් බුල්ට වෙන්නේ නැතුව හදාගන්න ක්‍රමය තමයි මම කිව්වේ. එහෙම බුල්ට වෙන්නේ කලින්ම අරගත්තාම ටිකක් ඝන වුණාම. ඊට පස්සේ මේ විදිහට දාලා ටට්ටක් ගාලා මේක තුනී කරගන්න. ඉරි ඇඳ ගන්න ඉස්සෙල්ලම ඉරි ඇඳලා තියන්න ටිකක් නෙවෙන්නේ. ඊට පස්සේ මේ විදිහට කෑලි කපා ගන්න. ඔයාලට කරදරයක් නැතුව මේක වෙන් කරගන්න පුළුවන්. ටිකක් කපනකොට තද ගතියක් දැනෙනවා. ඒකට කමක් නැහැ. එහෙම තමයි. ඒ වුණාට මේක හයිය ටොෆියක් නෙමෙයි. මම ඔයාලට පෙන්නන්නම් එකක් කඩලා පොඩ්ඩක්වත් හයිය නැහැ. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඇත්තටම ගොඩක්ම රසයි මේ කිරි ටොෆි එක. ඉතින් වෙනද වගේ මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාන්න, අදහසක් ලියන්න. මම ගොඩාක් ආසයි ඔයාලා ලියන ඒවා බලන්න. මම පුළුවන් වෙලාවට රිප්ලයි කරනවා. ඉතින් ඒ වගේම තමයි අලුත් එක්කෙනෙක් නම් ඔයා මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් සුබ දවසක්. නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.